இயேசு கிறிஸ்துவின் நாமத்தினாலே உங்கள் யாவரையும் வாழ்த்தி வரவேற்கிறோம். ස්වාමියෝ යේසුස් වහන්සේගේ නාමයෙන් ඔයගොල්ලන් සියලු දෙනාම සුවපතින් ඒ ආදරයෙන් පිළිගන්නවා. மேலோக்கிய மௌவ தெவியான் வாட்ச கௌத இந்த உலகத்தை படைத்த ஆண்டவர் யார் என்பதை உங்களுக்கு நேற்று மாத்திரமல்ல இன்றைக்கும் அடையாளப்படுத்தி அவர் காட்டிக் கொண்டிருக்கிறார். ඒ දේ ඊය පමණක් නොවේ අදත් උන්වහන්සේ එක සාක්ෂි වශයෙන් පෙන්වා සිටිනවා. அவர் ஒரு குலத்துக்கு மாத்திரம் உரியவர் அல்ல. ඒක ජන කොට්ටාසයට පමණක් උන්වහන්සේ දෙවි කෙනෙක් නොවේ. ஒரு பாஷை ஜனங்களுக்கு உரியவர் அல்ல. ඒක භාෂාව ජනතාවට පමණක් උන්වහන්සේ අයිති නොවේ. සියලුම භාෂා ජනතාවේ சொந்தக்காரர். යා සියලුම භාෂාවල් කතා කරන ජනතාවට අයිති දෙවි කෙනෙක්. எனவே ඒ නිසා அந்த தெய்வம் ඒ දෙවියන් වහන්සේ எங்கள் மத்தியிலே உலாவுகிற தெய்வம். අපේ සමග වැඩවසන්නා වූ තැනන් වහන්සේ வானமென் சிங்காசனம் ආස මගේ සිංහාසනය பூமியின் பாதபடி පොළොව මගේ පාපවයයි என்று சொன்ன தெய்வம் ඒ ආකාර පැවසුවා තැනන් இந்த වහන්සේ உலகத்திலே මේ ලෝකයේ அவதரித்ததை මේ ලෝකෙ පැමිණියා වූ அநேக பரிசுத்தவான்கள் ශුද්ධවන්තයෝන් பிரசங்கித்துக் கொண்டிருக்கிறார்கள், දේශනා කරමින් සිටිනවා. சத்தம் விட்டுக் கொண்டிருக்கிறார்கள். කෑ ගසමින් සිටිනවා. உலகம் எங்கும் ලෝක පුරාම இந்த இயேசுவை பேசிக் கொண்டிருக்கிறார்கள். මේ යේසුස් වහන්සේ ගැන කතා කරමින් සිටිනවා. இவர் உலகத்தை, මෙයා ලෝකයේම பாவத்தை ලෝකේ තියෙන පව් සියලු දේම மன்னிக்க සමා වෙන්න සමා කරන්න தேவன் நியமித்த උන්වහන්සේ පත් කරපු தேவனுடைய குமாரன், දෙවියන් වහන්සේ කුමාරයා உலகத்தின் பாவத்தை சுமந்து தீர்க்கிற ஆட்டுக்குட்டி, ලෝකේ පව් උසලන්නා වූ දෙවියන් වහන්සේ බැටළුවනු அந்த தேவன் முதல் வருகையிலே ඒ උන්වහන්සේ පළවුණු පැමිණියේදී இந்த பூமிக்கு මේ ලෝකයට மனுஷனாய் இறங்கி வந்தார், මනුෂ්‍ය ආකාරයෙන් පැමිණියා. குழந்தையாய் வந்தார், ලදරුවෙක් ආකාරයෙන් පැමිණියා. ஆவியிலே அவர் வந்தார், ආත්මයන් වහන්සේ තුළින් පැමිණියා. ஒரு ஜாதியின் மத்தியிலே தோன்றினார், එක ජාතිය මධ්‍ය උන්වහන්සේ පැමිණියා. ஜூதர்களிடத்திலே பிறந்தார். යුදය ජනතාව මධ්‍ය උන්වහන්සේ ඉපදුනේ. ஆனால் அவர் ஜூதர்களுக்கு மாத்திரம் உரியவர் அல்ல. නමුත් උන්වහන්සේ යුද ජනතාවට පමණක් දෙවියන් වහන්සේ නොවේ. ஜூதர் வழியாய் வந்தார் என்று ஜூதருக்காய் வரவில்லை, முழு உலகத்துக்குமாய் வந்தார். උන්වහන්සේ යුද මාර්ගයෙන් පැමිණියා ඇර එයා යුදයට පමණක් නොවේ මුළු ලෝකයම උදෙසා උන්වහන්සේ පැමිණියා. அவர்தான் இயேசு. ඒ තමයි යේසුස් වහන්සේ. அவரை குறித்து தான் உங்களுக்கு துண்டு பிரதிகள் கொடுக்கப்பட்டது. එයා උනේ அந்த இறுதி கால எச்சரிக்கை என்று தலையங்கம் போடப்பட்டது. අන්තිම කාලය අවදෙන්න කියලා තමයි මේ පත්‍රිකාව තිබුණේ. சுகமாக்குதல், සුව කිරීම, குணப்படுத்துதல், සුව කිරීම, பிசாசுகளை துரத்துதல் යක්ෂ දුරු කිරීම, எல்லா இடத்திலும் நடக்கிறது. ඒ දේවල් සියලුම පළාත්වල සිදුවන දේවල්. மகா வல்லமையான ஊழியர்கள் இருக்கிறார்கள். බලවන්තෝ සේවකයෝ සිටිනවා. ஐயோ, අයියෝ அப்படி பிசாசு துரத்துகிறார். ඒ ආකාර යක්ෂය දුරු කරනවා. எனவே அதை හඳුනමක් අවශ්‍ය නැහැ. ஆனால் ஒன்று பிரசங்கிக்கப்பட வேண்டும். නමුත් එක දෙයක් අපි දේශනා කර යුතුයි. இயேசு பிசாசுகளையும் துரத்தி கொண்டு උන්වහන්සේ යක්ෂයවත් දුරු කරමින් நோயாளிகளையும் குணமாக்கி கொண்டு ලෙඩ රෝග ඉන්නව ලෙඩවුන් සුව කරමින් இன்னும் ஒன்றை செய்தார். තව දෙයක් උන්වහන්සේ කළා. தேவனுடைய ராஜ்யத்தை பிரசங்கித்தார். උන්වහන්සේගේ රාජ්‍යය ගැන උන්වහන්සේ දේශනා කළා. எது தேவராஜ்யம்? කෝකද උන්වහන්සේගේ රාජ්‍ය? இந்த உலகத்தில் இருக்கிற கட்டடம் அல்ல. මේ ලෝකේ තියන්නා වූ ගොඩනැගිලි නොවේ. இந்த உலகத்திலே ஏசி பூட்டப்பட்டு கட்டப்பட்டிருக்கிற உயர்ந்த கோபுரங்கள் அல்ல. මේ ලෝකේ තියන්නා වූ AC තමා තියනා වූ ලොකු බිල්ඩින්ග්ස් නෙවෙයි. தேவனுடைய வீடு. දෙවියන් වහන්සේගේ නිවස කියන්නේ. இயேசு சொன்னார், ராஜாவை பார்த்து, ඒක රාජ්‍යරුව ගැන බලලා යේසුස් වහන්සේ මේ ආකාරයෙන් පැවසුවා. ராஜாவே, රාජ්‍යරුව ராஜாவே, රාජ්‍යරුව என் ராஜ்யம் මගේ රාජ්‍ය இவ்வுலகத்துக்குரியதல்ல. මේ ලෝකෙට අයිති නැහැ. அப்படி இருந்தால் ඕමේ තිබුණොත් என் தோழர்கள், මගේ මිත්‍රයන් என் தூதர்கள் මගේ දූතයෝ உங்களோடு
ඔබත් එක්කම இப்படி என்றதுக்குள்ள போராடி எல்லாரையும் அழிச்சிருப்பான். ඔයගොල්ලෝ සියලු දෙනාම මේ තප්පරෙන් විනාශ කරන තමයි. මේ ලෝකේ රාජ්‍ය අපිට රාජ්‍ය නොවේ. இந்த உலகத்தின் ராஜ்யம் எங்களுடைய ராஜ்யம் அல்ல. මගේ රාජ්‍ය எனது ராஜ்யம் දේව රාජ්‍ය. தேவனுடைய ராஜ்யம். ඒක තමයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කතා කරන රාජ්‍ය. அதுதான் ஆண்டவராகிய இயேசு பேசியதான ராஜ்யம். அந்த ராஜ்யத்தை தான் நாங்கள் பேசிக் கொண்டிருக்கிறோம். ராஜ்யம் என்னதම ඔයගොල්ලන් සමග අපි කතා කරමින් அந்த සිටින්නේ. ராஜ்யம் பூமிக்கு வரப்போகிறது. ඒ ராஜ்யமே ලෝකෙට පැමිණෙන්න යනවා. வல்லமையாக බලවන්තෙන් ஆயிரம் ஆயிரம் දවස් ගානක් தேவதூதர்களோடு දේව දූතය සමග ராஜாதி ராஜாவான රාජුන්ගේ රජවැඩින් உலகத்தை நியாயம் தீர்க்க මේ ලෝකෙ විනිශ්චය කරන පිණිස இயேசு வரப்போகிறார். යේසුස් වහන්සේ පැමිණෙන්න යනවා. கரங்களை தட்டி அந்த ராஜா ආත්කොල සද්දී උන්වහන්සේගේ නාමයට වයින්මෙන්ට පත් කරමු. தாவீது ராஜா நோவே. இவர் தாவீது ராஜா இல்ல, මෙයා ඉවර දාවිද රාජා අල්ල. சலமோன் ராஜா நோவே. இது